පාරිභෝගික හදගැස්ම හඳුනා ගනිමින් අභියෝග හමුවේ නොසැලී PNS නාමය රට තුලත් ඉන් ඔබටත් දේශ දේශාන්තරයෙන් එහා සප්ත සයුරින් එහා ගෙන යන්නට බබලන්නට මා හැඟි මෙහෙවරක නිරත PNS පවුලේ අසහාය අලෙවි බලකායේ දක්ෂතාවය කැපවීම රන් අකුරෙන් මේ සන්ධ්‍යාවේ ලියන්නටයි අපි මේ සූදානම් වන්නේ. හරි, තමුන්නාන්සේලා මගේ CSS ලා කරන ජොබ් එක ලේසි නෑ. ඔයගොල්ලෝ නම් දන්නවනේ හිත ඇතුලේ දැන් හිනා වෙවි ඉන්නවා ඇති. හරි, මොකද අවම වශයෙන් පැය 12ක් වැඩ කරන්න ඕනේ. හැබැයි තමුන්නාන්සේලාගේ කැපවීම නිසා තමයි මට මෙතන හිටගෙන තමුන්නාන්සේලාට කතා කරන්නවත් පුළුවන් අවස්ථාව ලැබෙන්නේ. ඒක ගැන බොහොම ස්තුතියි. ඒ වසරේ විශිෂ්ටතම කාන්තාවක ලෙස ඇය අභිෂේක ලැබූ වග අපි මේ මොහොතේ ඔබට සිහිපත් කරන්නේ හරිම ආඩම්බරයෙන්. අපි ඇවිල්ලා තියෙන්නේ සේල්ස් අවෝඩ්ස් 2025. හැබැයි මේ හැම දෙයකටමත් පෙර ගත වූ සිද්ධියක් තියෙනවා. වසර 123කට පෙර ෆැක්ටරි 13ක මුල්ගල් පිහිටීමටත් පෙර ශාඛා 230කට අධික ප්‍රමාණයක් ඉදිකිරීමට පෙර එක්තරා පාරිභෝගිකයෙක් කුඩා බේකරියකට ගොස් වෙහෙස වී හම්බ කරගත් මුදලින් මිලදීගත් ඒ ට්‍රස්ට් එකම තමයි. අවංක අතකින් නිෂ්පාදනය කරන නැවුම් විශ්වාසවන්ත පාන් රාත්තලක්. That was the trust.